ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ කඩේ YouTube channel එකට. ඉතින් දිගටම වීඩියෝ දෙන්න බලාගෙන ඔන්න අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙනවා. අද කියලා දෙන්න හදන්නේ මේ K bit එක ගැන. ඉතින් මේ bit එක පාවිච්චි කරලා ඔයාලගේ soldering වැඩ ඉතාමත්ම පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් දැනටමත් channel එක subscribe කරලා නැති කට්ටිය subscribe කරලා ඉදිරියෙන් නැති bell icon එක click කරන්න. ඉතින් මෙන්න මේ විදිහට මම මේ tool එක දැන් open කරගන්නවා. ඉතින් ඔයාලගේ motherboard වලට හානි වෙන්නේ නැති වෙන්න ඔයාලගේ soldering වැඩේ නිවැරදිව කරගන්න පුළුවන් මේ bit එකෙන්. ඉතින් තියුණු වෙන්නේ නැහැ. තියුණු කොටසකුත් තියෙනවා. ඉතින් ඒ ටික පාවිච්චි කරන්නත් පුළුවන් ඒ වගේ ඕන අවස්ථාවකදී. ඉතින් ගොඩක් ෆ්ලැට් විදිහට අපිට තියෙන දේවල් වලදී පහසුවෙන්ම පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් කර්ව් එකක් නෙවෙයි තියෙන්නේ. අනිත් එක ගොඩක් ශක්තිමත් ඒ වගේම හොඳ බිට් එකක් තමයි මේ මොඩල් එක. ඔයාලට වැඩි කාලයක් ඔයාලගේ නැත්නම් දීර්ඝ කාලයක් ඔයාලගේ සෝල්ඩරින් වැඩවලට මේ බිට් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ පරණ බිට් එකක් තියෙන එක අයින් කරලා චෙක් කරලා බලනවා කොහොමද මේ අලුත් බිට් එකෙන් අපිට වැඩ කරගන්න පුළුවන් කියලා. සම්බන්ධ කරගත්තට පස්සේ අපිට බලන්න පුළුවන් මේ අලුත් බිට් එකෙන් කොහොමද රත් වෙන්නේ, ඒ වගේම අපේ වැඩවලට කොහොමද පහසු වෙන්නේ කියලා. ඉතින් පරණ බිට් එක මම විදිහට අයින් කරලා මේ අලුත් බිට් එක මේ විදිහට පාවිච්චි කරනවා. ඔයාලගේ තියෙන අයන් එක වෙනස් වීම අනුව නැත්නම් ඔයාගේ සෝල්ඩරින් අයන් එක වෙනස් වෙන්න පුළුවන්. ඒ අනුව මේ බිට් එකේ සයිස් එකත් ප්‍රමාණයත් වෙනස් ආකාරයෙන් වෙනත් මොඩල් වලින් මිදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලා අනිවාර්යයෙන් මේව සම්බන්ධ කරනකොට මේ කොටස් නිවැරදිව දාන්න අනිවාර්යෙන් අමතක කරන්න හොඳ නැහැ. නැත්නම් අනිවාර්යයෙන්ම නිවැරදි උණුසුමක් ඔයාලගේ බිට් එකෙන් ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඊටාත්ම හොඳට ශක්තිමත්ව සම්බන්ධ කරන්න අනිවාර්යයෙන්ම අමතක කරන්න එපා. ඉතින් මෙන්න මේ විදිහට මම දැන් හොඳින් තද කරගන්නවා. ඉතින් දැන් තියෙන අලුත් බිට් එක පරණ බිට් එක මම ඉවත් කරා. ඉතින් මේක ඉතාමත්ම හොඳින් රත් වෙන බිට් එකක්ද කියලා අපි දැන් චෙක් කරගමු. ඉතින් මම මේක සෙල්සියස් අංශක 400න් එහා අගයකට දාගෙන බලලා මෙන්න මේ විදිහට ඉතාමත් ඉක්මනින්ම අපිට බලා ගන්න පුළුවන් මේ ක්‍රියාකාරී වෙනවා. ඉතින් මේ නිසා ඔයාලටත් මේ වගේ හොඳ බිට් එකක් දාගන්න ඕන නම් අපේ කඩේ WhatsApp පංගිරේ මැසේජ් එකක් දාන්න. ඔයාලගේ ගෙදරටම මේ බිට් එක ඩිලිවර් කරන්න පුළුවන්. ඉතින් දැනටමත් අපේ කඩේ YouTube channel එක subscribe කරලා නැති කට්ටිය subscribe කරලා ඉදිරියටත් දාන මේ දිගටම දාන වීඩියෝ වලත් එක්ක එකතු වෙන්න කියලා ඉල්ලමින් ඉතින් නැවතත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. සියලු දෙනාට සුබ දවසක්.